සමන්තා චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ඒ අපගේ ශාස්ත්‍රු සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම නමස්කාරය වේවා සුපින්වත්නි ඔබ සියලු දෙනාම මේ මොහොතේ ඉතාම ශ්‍රද්ධාවෙන් ධර්ම ශ්‍රවණය කරන්නටයි බණහන්නටයි බලාපොරොත්තු වන්නේ. අද මේ උතුම් දේශනාව සඳහා තමන්ගේ සැදැහැති දායකත්වයේගෙන කටයුතු කරනු ලබන්නේ රත්මලානේ සිරිමල් උයනේ අශෝකමාවතේ අංක 4 දරණ ස්ථානයේ පදිංචි නිලන්ත ඒකනායක මහත්මා, චිත්‍රා ඒකනායක මහත්මිය, දියණිය චමින්දී ඒකනායක, පුතණුවන් අසේල ඒකනායක යන සුපින්වත් පිරිස එකතු වෙලා අද මේ උතුම් දේශනාව සඳහා තමන්ගේ සැදැහැති දායකත්වයේගෙන කටයුතු කරනවා. ඒ පින්තුන්ට ධර්ම දේශනාව අවසානයේ පුණ්‍යානුමෝදනා කරන්නට බලාපොරොත්තු වෙනවා. දැන් ධර්ම ශ්‍රවණය කරන්නට කාලය. පින්වත්නි, භාග්‍යතුන් වහන්සේ අපට වදාලා අවිද්‍යාවෙන් වැහිලා තණ්හාවෙන් බැඳිලා යන සත්වයේගේ ගමනට කෙලවරක් නැහැ කියලා. ඒතර මේ අවිද්‍යාවෙන් වැසී පැවැත්මත් තණ්හාවෙන් බැඳී පැවැත්මත් පදනම් කරගෙන මේ ගැට ගැසී ඇති ලෝකයේ අතපොත ගගා යන මේ ගමන කවදාවත් පින්වත්නි නිමාවන බවක් නිමාවන හැටියක් අපට පේන්නේ නැහැ. ඒ නිසා අපි භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධ දේශනාව අනුව අවිද්‍යාවද භවතණ්හාවද දුරුකොට අවිද්‍යාවෙන් සහ භවතණ්හාවෙන් අයින් වෙලා සිත්සේ ධර්මයේ දියුණු කරගෙන ඉපදෙමින් මැරෙමින් දීර්ඝ කාලයක් ඇවිද යන මේ ගමනින් නිදහස් වීම පිණිස පිළිවෙත් පුරන්නට අපිට උනන්දුවක් කැමැත්තක් තියෙන්න අවශ්‍යයි. පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ දේශනාව තුළ අපට මතු කරන්නේ තම තමන්ගේ సంతానගත ජීවිතයේ තුළ කෙලෙස් අතහැර දමන හැටියටයි. කෙලෙස් අතහැර දානවා වෙනුවට ගෙදර අතහරින්න උත්සාහ කරන්න එපා. ඉඩම කුඹුර අතහරින්න උත්සාහ කරන්න එපා. දරුවෝ අතහරින්න උත්සාහ කරන්න එපා. මානසික වශයෙන් කෙලෙස් අතහැර දැමීමට උත්සාහ කළ යුතුයි. බුදුරජාණන් වහන්සේක දේශනාවකදී අපට මතු කරනවා, පින්වත් මහණෙනි, මේ ලෝකයේ ඉපදෙමින් මැරෙමින් යන දීර්ඝ සංසාර ගමනක අපි නැවතිලා ඉන්නවා. ඒ දීර්ඝ සංසාර ගමනේදී හරියට දන්වැලකින් ගැට ගහපු බල්ලෙක් වගේ. දන්වැලකින් ගැට ගහපු බල්ලෙකුට කණුව වටේටම දුව දුව ඉඳයි සිද්ධ වෙන්නේ. ඒතර කණුව වටේටම දුවගෙන ඉන්නකොට ඒ කණුව වටේම පෙරලි ඒ කණුව වටේටම ඇසුරු කරගෙන ඒ කණුව වටේම තමයි යාගේ සම්පූර්ණ ජීවිතය. එතකොට එයාගේ සීමාව හරිම පටුයි. ලොකු සීමාවක් ඇත්තේ නැහැ. දන්වැලකින් ගැට ගහපු බල්ලෙක් වගේ ඒ බල්ලට කණුව වටේටම කැරකින්නයි සිද්ධ වෙන්නේ. අන්න ඒ වගේ පින්වත්නි, බුදුරජාණන් වහන්සේ අපට දේශනා කරනවා ගද්දුල බද්ද කියන සූත්‍රයේදී අශෘතවත් පෘථග්ජනෙක් හැම වෙලාවකම දන්වැලකින් ගැට ගහපු සුනකෙක් වගේ. ඒතර අශෘතවත් පෘථග්ජනෙකගේ ස්වභාවය තමයි ආර්ය ධර්මයට දක්ෂ නැහැ, ආර්යයන් වහන්සේලා දකින්න දක්ෂ නැහැ,
සත්පුරුෂ ධර්මයට දක්ෂ නැහැ, සත්පුරුෂයන් වහන්සේලා දකින්න දක්ෂ නැහැ. එබඳු තත්ත්වයක් පවතිනකොට සත්පුරුෂ ධර්මයටත් සත්පුරුෂ භාවයටත් දක්ෂතාවයක් නැති පුද්ගලයා විසින් රූපය පදනම් කරගෙන රූපය තුල ආත්මයක් ඇත කියා හෝ ආත්මය තුල රූපයක් ඇත කියලා හරි ආත්මය තියෙන්නේ රූපය තුල කියලා හරි රූපය තියෙන්නේ ආත්මය තුල කියලා හරි අල්ලගෙන යා රූපය මතම කැරකි කැරකි ඉන්නවා. වේදනා සංඥා සංකාර විඥාන කියන පංචස්කන්ධය වටේ මෙයා කැරකි කැරකි ඉන්නවා. එතකොට මේ පංචස්කන්ධය වටේ මෙයා කැරකි කැරකි ඉන්නකොට එයාට පංචස්කන්ධයේ මිදීමක් අත්දකින්න ලැබෙන්නේ නැහැ. මොකද එයාගේ වපසරිය, එයාගේ භූමිය තමයි පංචස්කන්ධ භූමිය. එතකොට පංචස්කන්ධය වටේම කැරකි කැරකි ඉන්නකොට පංචස්කන්ධයටම ආත්මයයි ආත්මය කියලා මුලාවෙන් අත්දකින්නවා. ආත්මය කියලා පංචස්කන්ධයේ මුලාවෙන් අත්දැක්කට පස්සේ පින්වත්නි, දන්වැලකින් ගැට ගහපු බල්ලෙක් වගේ යාගේ චින්තනය හරිම පටුයි. විනිවිද යන යථාර්ථවාදී පරමාර්ථය අත්දකින චින්තනයක් ඒ ශ්‍රාවකයා තුළ ගොඩ නැගින්නේ නැහැ. එබඳු චින්තනයක් ගොඩනගා ගැනීම පිණිස අපි ක්‍රමානුකූලව ක්‍රමානුකූලව හිත පුහුණු කළ යුතුයි. හිත වැඩිය යුතුයි. හිත භාවිතා කළ යුතුයි. එතකොට සාමාන්‍යයෙන් අන්ධබාල පෘථග්ජනේ රූපය වටේටම රූපය ඇසුරු කරගෙන ඒ වටේටම දුවනවා. රූපය වටේටම පෙරලෙනවා. වේදනාව ඇසුරු කරගෙන වේදනාව වටේට කැරකෙනවා. වේදනාව වටේට පෙරලෙනවා. සංඥාව ඇසුරු කරගෙන සංඥාව වටේට කැරකෙනවා. සංඥාව වටේට පෙරලෙනවා. විඥානය ඇසුරු කරගෙන විඥානයේ වටේට කැරකෙනවා. විඥානයේ වටේට පෙරලෙනවා. ඒ නිසාම පින්වත්නි, මේ පුද්ගලයාට හරියට දන්වැලකින් ගැට ගහපු බල්ලෙකුට ඒ ගැටේ නිසා දන්වැලින් නිදහස් වෙන්න බෑ වගේ න පරිමුංජති රූපම්හා. ඒ කියන්නේ යාට රූපෙන් නිදහස් වෙනවා කියන එකක් අත්දකින්න ලැබෙන්නේ නැහැ. ඒ රූපෙන් නිදහස් නොවීම නිසාම න පරිමුංජති දුක්ඛස්මාති. දුකෙන් නිදහස් වෙනවා කියලා දෙයකුත් අත්දකින්න ලැබෙන්නේ නැහැ. රූපෙන් නිදහස් වීමක් නැහැ කියලා කියන්නේ යාට දුකෙන් නිදහස් වීමක් කියලා එක්කුත් අත්දකින්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම පින්වත්නි, අපි දැනගන්න ඕන යම් වෙලාවක ආර්ය ශ්‍රාවකෙක් විදිහට ආර්යයන් වහන්සේලා දකින්න කැමති, ආර්ය ධර්මයට දක්ෂ, ආර්ය ධර්මයේ තුල හික්මුණ සත්පුරුෂයන් දකින්න දක්ෂ, සත්පුරුෂයාගේ ධර්මයට කැමති, සත්පුරුෂ ධර්මයේ තුල හික්මුණ ශ්‍රාවකයා තුල පින්වත්නි, රූපය ඇසුරු කොට වටේට දුවන ගතියක්, රූපයේ වටේ යෑමක්, වේදනාව වටේ යෑමක්, සංඥාව වටේ යෑමක්, සංස්කාර වටේ යෑමක් ඒ ශ්‍රාවකයා තුල අත්දකින්න ලැබෙන්නේ නැහැ. එබඳු අත්දැකීමක් නැති නිසාම පරිමුංචති රූපම්හා, අතන කිව්වේ න පරිමුංචති රූපම්හා කියලා. රූපයෙන් නිදහස් වීමක් එයා තුල අත්දකින්න ලැබෙනවා. වේදනාවෙන් නිදහස් වීමක් අත්දකින්න ලැබෙනවා. සංඥාවෙන් නිදහස් වීමක් අත්දකින්න ලැබෙනවා. සංස්කාරයන්ගෙන් නිදහස් වීමක් ඒ ශ්‍රාවකයාට අත්දකින්න ලැබෙනවා. විඥානින් නිදහස් වීමක් අත්දකින්න ලැබෙනවා. ඒ අත්දැකීමෙන් නිදහස් වීම නිසාම දුකෙන් නිදහස් වුණා කියලා ඒ ශ්‍රාවකයාට කියනවා. එතකොට දුකෙන් නිදහස් වෙන්න කැමැති ශ්‍රාවකයා පංචස්කන්ධයෙන් නිදහස් විය යුතුයි. පංචස්කන්ධය තුල වාසය කරනකොට පංචස්කන්ධයේ ආත්මයක් හෝ ආත්මයට අයිති දෙයක් හැටියට එයා පිළිගන්නකොට එයා හරියට දන් වැලකින් ගැට ගහපු බල්ලෙක් වගේ. එයාට ලෝකේ නිදහසක් දකින්න ලැබෙන්නේ නැහැ. භාග්‍යතුන් වහන්සේ අපට පැහැදිලි කොට වදාළ නිදහස තුල ඒ ශ්‍රාවකයාට දායාද වීමට අවකාශයක් ඉඩහසරක් උදා වෙන්නේ නැහැ. පින්වත්නි, ඔකට බොහොම ලස්සන සූත්‍රයක් තියෙනවා, ගෝමක පින්ඩූපම සූත්‍රය කියලා.
සැවැත්නුවර ජේතවනාරාමේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ දේශනා කරපු දේශනාවක්. උන්වහන්සේ මතක් කරනවා පින්වත් මහණෙනි, නিত্য වූ, ස්ථීර වූ, සනාතන වූ, නොවෙනස් වන ඒ අයුරින්ම තියෙන රූපයක් ඇද්ද? වේදනාවක්, සංඥාවක්, සංකාරයක්, විඥානයක් ඇද්ද? එබඳු රූපයක්, වේදනාවක්, සංඥාවක්, සංස්කාරයක්, විඥානයක් තියෙනවා කියලා හිතනවා නම් එබඳු අබමල් රේණුවකවත් ස්ථීර, නিত্য, සනාතන, නොවෙනස් වන ඒ අයුරින්ම තිබෙන ස්කන්ධයන් ලෝකෙ කොහෙවත් දකින්න ලැබෙන්නේ නැහැ. නත්තිකෝ භික්කවේ කිංචි රූපං, පින්වත් මහණෙනි, එහෙම රූපයක් ලෝකේ කොහෙවත් ඇත්තේ නැහැ. එබඳු රූපයක් ලෝකේ කොහෙවත් ඇත්තේ නැහැ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ගොම පිඬක් අතට අරගෙන, ඒකයි ගෝමක පිණ්ඩූපම සූත්‍රය කියලා කියන්නේ. උන්වහන්සේ ගොම පිඬක් අතට අරගෙන, පින්වත් මහණෙනි, නিত্য වූ, ස්ථීර වූ, සනාතන වූ, නොවෙනස් වූ, ආත්මලාභ ප්‍රතිලාභ ඇති මෙන්න මෙබඳු ආකාරයක හෝ යම් දෙයක් ලෝකේ තියෙනවා නම් බුදුරජාණන් වහන්සේ නමක් ලෝකේ පහළ වෙන්නේ නැහැ කියලා උන්වහන්සේ වදාලා. ඒ අතට ගම ගත ගොමු පිට අතට අරගෙනයි භාගතුන් වහන්සේ විදියට වදාලේ. පින්වත්නි, එහෙමනම් අපිට තියෙන අපේ අවබෝධය හදා ගන්නවා නම් ඒ අවබෝධය හදා ගන්න ශ්‍රාවකෙක් අවබෝධයෙන් ලෝකය දකින්නයි තියෙන්නේ. කියන්නේ අවබෝධයෙන් ලෝකය දකිනවා කියලා අමුතුවෙන් දැක්මක් හදා ගන්න දෙයක්ුත් නැහැ. අමුතුවෙන් දැක්ම ගොඩනගා ගන්න දෙයක් නැහැ. මේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥානයන්ගේ ආස්වාද ආදීනව නිස්සරණ තේරුම් ගන්නයි තියෙන්නේ. ඇතිවීම, නැතිවීම, හට ගැනීම, නිරුද්ධ වීම දකින්නයි තියෙන්නේ. එතකොට හට ගැනීම, නිරුද්ධ වීම දකිනකොට ඒ දකින ශ්‍රාවකයා තුළ, පින්වත්නි, මේ පංචස්කන්ධයේ හට ගැනීමද නිරෝධයේද දකිනකොට ඒ දැකීම තුළ, පින්වත්නි, ඒ ශ්‍රාවකයා තුළ කෙලෙස් ටිකෙන් ටික ටිකෙන් ටික ගැලවි ගැලවි පිරිසුදු වෙන්න පටන් ගන්නවා. හැබැයි කොච්චර පිරිසුදු වුණාද කියලා එහෙම හරියට මිලක්ක ගතව කියන්න පුළුවන් කමකුත් නැහැ. දැන් උදාහරණයක් විදියට, ඒක කාලයක් ඒ චින්තනයේ පුහුණු කරනකොට ස්වභාවයෙන්ම ඒ හිත තුළ කෙලෙස් රැඳෙන්නේ නැතුව හිත තුළ යම් නිදහසක්, නිවීමක්, සුවපත් වීමක් ඒ ශ්‍රාවකයාට අත්දකින්න ලැබෙනවා. ඒක හරියට මේ වගේ. දැන් වෑමිටක් ගත්තාම වෑමිට කාලයක් පාවිච්චි කරනකොට ඒ වෑමිටේ ඇඟිලි සලකුණු හිටිනවා. වෑමිටේ ඇඟිලි සලකුණු හිටනවා කාලයක් පාවිච්චි කරනකොට දැන් ඔබට අත්දැකීමුත් ඇති. වෑමිට කාලයක් පාවිච්චි කරනකොට, පින්වත්නි, ඒ කාලයක් පාවිච්චි කිරීම නිසාම ඒ වෑමිටේ ඇඟිලි සලකුණු හිටිනවා. හැබැයි ඒ ඇඟිලි සලකුණු වෑමිටේ හිට්ටා කියලා අපිට හරියටම කියන්න බෑ. වෑමිට ඊයේ ගෙවුනේ මෙච්චරයි, පෙරේද ගෙවුනේ මෙච්චරයි, ඊට පළමුදා ගෙවුනේ මෙච්චරයි කියලා කියන්න බෑ. හැබැයි කාලයක් පාවිච්චි කරනකොට වෑමිට ගෙවුණු බව අපිට දැනගන්න පුළුවන්ද බැරිද? පුළුවන්. අන්න ඒ වගේ මේ පංචස්කන්ධය තුළම අනිත්‍ය, දුක්ඛ, අනාත්ම වශයෙන් දැකීම තුළ ඇතිවීම, නැතිවීම යම් ශ්‍රාවකයෙකුට දැක ගන්න පුළුවන් වුණොත් ඒ ඇතිවීම, නැතිවීම දකින ශ්‍රාවකයා තුළ බලාගෙන ඉද්දී නිවීමක්, සුවපත් වීමක් අත්දැක ගන්න ලැබෙනවා. එතකොට ඒ නිවීමක්, සුවපත් වීමක් පංචස්කන්ධය තුළ අත්දකින ශ්‍රාවකයා තුළ ඒ අත්දැකීම මතම පිහිටා කටයුතු කරනකොට ඒ ශ්‍රාවකයා තුළ රාගානුසය, පටිගානුසය, මානානුසය, විචිකිච්ඡානුසය, බවරාගානුසය, අවිජ්ජානුසය කියන මේ අනුසය ධර්මයන් ප්‍රහාණය වෙලා යනවා. ඒ අනුසය ප්‍රහාණය වෙනකොට අනුසය සංවර්ධිත අවස්ථාව තමයි ආශ්‍රව කියලා කියන්නේ. අනුසය කියන ස්වභාවයේ සංවර්ධිත අවස්ථාවට අපි කියනවා ආශ්‍රව කියලා. මේ කාමරාගානුසේ, පටිගානුසේ, මානානුසේ, විචිකිච්ඡානුසේ, බවරාගානුසේ, අවිජ්ජානුසේ ආදී අනුසය ධර්මයන් පවතින තාක්කල්, අනුසය තියෙන තාක්කල්, පින්වත්නි, ආශ්‍රව පවතිනවා.
එතකොට ආශ්‍රව තමයි කාමාශ්‍රව, භවආශ්‍රව, අවිජ්ජාශ්‍රව කියලා කියන්නේ. එතකොට මේ ආශ්‍රව පවතින තාක්කල් පින්වත්නි, ආශ්‍රව යම් තාක්ද තියෙන්නේ, ඒ ආශ්‍රව තියෙන තාක්කල් ඒ පුද්ගලයා තුළ අවිද්‍යාව පවතිනවා. අවිද්‍යාව පවතින තාක්කල් ඒ පුද්ගලයා තුළ සංස්කාර ගොඩනැගෙනවා. අන්න ඔය පිළිවෙලටයි සාංසාරික ජාලය තුළ නැවත නැවත සංයෝග වීම සිද්ධ වන්නේ. ඒ නිසා පින්වත්නි, අපි තුල දක්ෂතාවයක් තියෙන්න ඕන මේ ලෝකේ යථාර්ථ අවබෝධය තුලින් ක්‍රමානුකූලව ආශ්‍රව ගොඩ නැගෙන්නේ නැති ආකාරයට තමන්ගේ චින්තන රටාව හසුරුව ගන්නට. ආශ්‍රව ගොඩ නැගෙන්නේ නැති ආකාරයට තමන්ගේ චින්තනය හසුරුවා ගන්න අපි තුල දක්ෂතාවයක් තියෙන්න ඕනේ. එතකොට ආශ්‍රව ගොඩ නැගෙන්නේ නැති ආකාරයට හිත හදා ගන්න, ඒවායේ මූලික ස්වභාවයේ විදියට පවතින අනුසය ධර්මයන් උදුරවා ගලවා විනාශ කොට දැමීමේ කුසලතාවයක් අපි තුල තිබිය යුතුයි. ඒ කුසලතාවේ තියෙන්න ඕන. එතකොට අනුසය පවතින තාක්කල් ආශ්‍රව පවතිනවා. ආශ්‍රව පවතින තාක්කල් අවිද්‍යාව පවතිනවා. අවිද්‍යාව පවතින තාක්කල් සසර පවතිනවා. සසර පවතින තාක්කල් ජරා මරණ දුකෙන් නිදහස් වීමක් කවදාවත් අත්දකින්න ලැබෙන්නේ නැහැ. ඒක හරියට බල්ලෙක් දඟ වලින් ගැට ගැහුවා වගේම තමයි පින්වත්නි. එතකොට බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා පින්වත්නි ගැඹුරු අවබෝධය කරා යනවා නම් දැනගන්න ඕන මේ තමන්ගේ හිත තුළ අනුසේ වශයෙන් කියන්නේ හරියට වතුර යට තියෙන මඩ වගේ. වතුර යට මඩ තියෙනකොට නියම් බැලූ බැල්මට හොයන්න පුළුවන්ද මඩ තියෙනවා කියලා? නෑ, බැලූ බැල්මට හොයන්න බෑ. බැලූ බැල්මට නිකන් වතුර බොහෝම පිරිසුදු පාටයි අපට තේරෙන්නේ. නමුත් වතුර පිරිසුදු වතුර තිබුණත් ඉතාම ස්වල්ප කැළඹීමකින් වුණත් අර මඩ වතුරට මිශ්‍ර වෙන්න පුළුවන්. අන්න ඒ විදිහට පින්වත්නි අපේ හිත තුළ අනුසය කියලා ස්වභාවයක් පවතිනවා. ඒතරේ අනුසය පවතිනකොට පොඩ්ඩක් කැළඹුණ ගමන් ඒ අනුසය පිරිසුදු වතුරත් එක්ක මිශ්‍ර වෙනවා. දැන් අනුසය තියෙන නිසා තමයි පොඩි ළමයෙකුට අමුතුවෙන් කේන්ති ගන්න උගන්වන්න දෙයක් තියෙනවද නැහැ. රාගය ඇති කරගන්න විදිය ගැන අපි උගන්වන්න දෙයක් නැහැ. ස්වභාවයෙන්ම රාගය ඇති වෙන ආකාරයට කල්පනා කරනකොට, රාගය ඇති වෙන හැටියට තමන්ගේ විමසුම් නුවණ තියාගන්නකොට පින්වත්නි රාගය ඇති වෙනවා. ඒ විදියට මානසිකාරයේ පවත්වනකොට ඒ මානසිකාරයේ පැවැත්වීම නිසාම ඒ හිත තුළ රාගය ඇති වෙනවා. එහෙමනම් අපට තේරෙනවා ඒ විදියට රාගය ඉස්කෝලේ යවලා උගන්වන්න දෙයක් නැත්තේ පින්වත්නි ස්වභාවයෙන්ම මේ හිත තුළ රාගය ඇති වෙන විදියටයි හිත සකස් වෙලා තියෙන්නේ. ඒකට හේතුව මොකද්ද? ඒකට හේතුව දීර්ඝ කාලයක් සංසාරේ ගොඩ නැගිච්ච අනුසය ධර්මයන් අපේ හිත තුළ පැවතීමයි. එතකොට අනුසය ධර්මයන් අපේ හිත තුළ පවතින තාක්කල් අපට ආශ්‍රවයන්ගෙන් නිදහස් වීමක් දකින්න ලැබෙන්නේ නැහැ. ආශ්‍රවයන්ගෙන් නිදහස් නොවන තාක්කල් පින්වත්නි අපට ආශ්‍රවයන්ගෙන් නිදහස් නොවන තාක්කල් අපිට අපේ ජීවිතයේ තුලදී කවදාකවත් පින්වත්නි අපට අපේ ජීවිතයේ තුල අවිද්‍යාවෙන් නිදහස් වීමක් දකින්න ලැබෙන්නේ නැහැ. එහෙනම් අපට භාග්‍යවතුන් වහන්සේ වදාළේ ලෝකේ පවතින බරපතල අවුල අවිද්‍යාවත් භවතණ්හාවත් ඇති වෙන ආකාරයට අපේ ජීවිතය සකස් වීමයි. එතකොට අවිද්‍යාවද භවතණ්හාවද දුරු වෙන ආකාරයට අපේ හිත අපිට පවත්ව ගන්න බැරි වුණොත්, අපට අපේ හිත දිහා විමසුම් නුවණකින් බලන්න බැරි වුණොත්, ඒ බලන්න බැරි වීම නිසාම අපි විශාල අවදානමකට පත් වෙනවා. දැන් බුදුරජාණන් වහන්සේ අපට පැහැදිලි කරනවා
අවිද්‍යාව දුරු කරගන්න ශ්‍රාවකයා විසින් අවිද්‍යාවට හේතු වන ආශ්‍රව දුරු කරගන්න ඕන. දැන් අපි එතනටත් පිටිපස්සට ගිහින් බලන්න ඕන, ආශ්‍රවයන්ට හේතු වන අනුසය ධර්මයන් මුලින්ම ගලවලා අයින් කරලා දාන්න ඕන. එතකොට අනුසය ගලවලා අයින් කරලා දාන ප්‍රතිපදාව තමයි ආර්ය ෂ්ටාංගික මාර්ගය. න්‍යාය තමයි පටිච්ච සමුප්පාදය. මොකද පටිච්ච සමුප්පාදව විමසනකොට තමයි කවර අත්දැකීමක හෝ අනුසය නම් වූ මූලික ස්වභාවය විසින් පදනම හදලා දීලා තියෙන බව තේරෙන්න පටන් ගන්න. අනුසය විසින් පදනම හදලා දීලා තියෙන බව තේරෙන්න පටන් ගන්නවා. ඒක තේරෙනකොට අපට දැනෙනවා, අපට සංවේදී වෙනවා පින්වත්නි, කුමක්ද? අපට දැනෙන්න පටන් ගන්නවා මේ ලෝකයේ දුක සකස් වෙනවා කියන ස්වභාවය, දුක සකස් වෙනවා කියන ස්වභාවය සම්පූර්ණයෙන්ම, මේ දුකේ සකස් වීම කියන ස්වභාවය සම්පූර්ණයෙන්ම පින්වත්නි හේතුන් නිසා ක්‍රමානුකූලව ඇති වෙලා තියෙන බව. මූලිකම හේතුව ටිකක් දුරට ගිහින් ගැඹුරින් ඉතාම සියුම් හොයලා බලනකොට අපිට තේරෙනවා මේ අවුලට ප්‍රධාන හේතුව තමයි පුද්ගලයා තුළ ගොඩනැගෙන අනුසය ධර්මයන්. එතකොට අනුසය ධර්මයන් අයින් කරලා දාන්න එකපාර පුළුවන්කමක් නැහැ. මේ අනුසය ධර්මයන්ගේ ක්‍රියාත්මක වීමේ ස්වභාවය සිද්ධ වෙන ආකාරය පිළිබඳ අපට පැහැදිලි නුවණක්, පැහැදිලි අවබෝධයක් තියෙන්න ඕන. එතකොට මේ අනුසය සාංසාරික වශයෙන් අනාදිමත් කාලයක් තිස්සේ පෝෂණය වෙවි ඇවිල්ලා තියෙනවා. එතකොට මේ පෝෂණය වෙලා ඇවිල්ලා තියෙන නිසාම පින්වත්නි ඒ පෝෂණයත් එක්කම මේ කාම ලෝකයේ උපන්නේ සත්වයා තුළ අනුසය පවතින තාකල් ආශ්‍රව වැඩෙනවා. එතකොට ඇතරම ආශ්‍රව කියන්නේ වෙනම කොටසක් විදියටත් හඳුන ගන්නවට වඩා අනුසයේම සංවර්ධිත අවස්ථාව කිව්වත් වරදක් නැහැ. අනුසය කියන තත්වේම සංවර්ධිත අවස්ථාව තමයි ආශ්‍රව කියලා කියන්නේ. කාමරාගානුසය තියෙන තාක්කල් කාමාශ්‍රව වැඩෙනවා. එතකොට තමන්ගේ හිත තුළ පින්වත්නි තමන්ගේ හිත තුළ භවආශ්‍රවද අවිජ්ජාශ්‍රවද කියන ආශ්‍රව ධර්මයන් වැඩෙන්නේ අනුසේ වශයෙන් හිතේ පවතින ස්වභාවයක් නිසා. එතකොට මේක මුලින් උපුටා දැමීමට තියෙන එකම ක්‍රමය තමයි පටිච්ච සමුප්පන්නෝ මේ යථාර්ථය පිළිබඳ ශ්‍රාවකයා තුළ ගොඩනැගෙන අවබෝධය. දැන් කාමාශ්‍රව කියලා කියන්නේම කාම තණ්හාවටයි. භවආශ්‍රව කියලා කියන්නේ භව තණ්හාවට. අවිජ්ජාශ්‍රව කියලා කියන්නේ මෝහයට. මේ බඳු තත්ත්වයන් අපේ හිත තුළ පවතින තාක්කල් පින්වත්නි අපේ හිත නිවනටපත් කරගන්නවා කියලා කවුරු හරි කෙනෙක් කියනවා නම් ඒක හරිම අමාරු තත්ත්වයක්. එහෙම ලේසියෙන් නිවනට යාගේ හිතපත් කරගන්න බෑ. මේවා අන්‍යෝන්‍ය වශයෙන් එකතු වෙලා සංයෝග වෙලා මේ අවුල, මේ ගැටය සකස් වෙන ආකාරය පිළිබඳ අපට පැහැදිලි නුවණක්, පැහැදිලි අවබෝධයක් තියෙන්න ඕන. එතකොට මේ ආශ්‍රව කියන ඒවා හඳුන ගන්නවා නම් අනිවාර්යයෙන්ම සති සම්පජඤ්ඤේ තියෙන්න ඕන. සති සම්පජඤ්ඤේ තිබුණොත් තමයි මේ ආශ්‍රවවල සැබෑ ස්වභාවය පිළිබඳ ශ්‍රාවකයෙකුට අවබෝධය ගොඩනගා ගන්න පුළුවන්. හේතුව මේ ආශ්‍රව වංචක ධර්ම වේසයෙන් පැමිණෙනවා. හොයා ගන්න බෑ. ඒ කියන්නේ පවතින තත්ත්වයට වඩා වෙනස් ස්වරූපයකින් එනවා. නමුත් වෙනත් ස්වරූපයකින් එළියට ආවට පවතින తত্ত্বය වෙනම తত্ত্বයක්. ඒතර පවතින తত্ত্বයේ වෙනම తত্ত্বයක් නිසා ඒ වෙනම తত্ত্বයක් වෙච්ච ස්වභාවය තුල පින්වත්නි වංචක ධර්ම හැටියට මේ ආශ්‍රව Tamange ජීවිතයේ තුල වැඩෙන්න පටන් ගන්නවා. එතකොට යාට හොයා ගන්න බෑ මේ ආශ්‍රව තමයි මේ වෙනත් මෝස්තරයකින් එන්නේ කියලා. ඒකට හේතුව තමයි පින්වත්නි ආශ්‍රව වෙනත් ස්වභාවයකින් එනවා කියලා හිතාගන්න බැරි, තේරුම් ගන්න අමාරු වෙලා තියෙන්නේ වෙන මොකුත් නිසා නෙමෙයි,
සති සම්පජඤ්ඤේ නැති වෙච්ච තැනක. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයාව මේ ආශ්‍රව සංවර්ධිත අවස්ථාවක් දක්වා ගොඩ නැගිලා ඒක අවිද්‍යාවට හේතු සාධක වන ආකාරයට ගොඩ නැගින්නේම තමා තුළ නුවණින් විමසමින් සති සම්පජඤ්ඤේ තමන්ට පවත්ව ගන්න බැරි වෙච්ච නිසයි. එතකොට අපි ඉතාම හොඳින් තේරුම් ගන්න ඕන මේ ආශ්‍රවයන් වැඩිවීමට හේතු වෙන්නේ වෙන මොකක්වත් නෙමේ අවිද්‍යාව. අවිද්‍යාවට හේතු වෙන්නේ ආශ්‍රව. ඔබට මතක ඇති අපි පටිච්ච සමුප්පාදය ගැන පැහැදිලි කරද්දී අන්‍යෝන්‍ය වශයෙන් මේ පිළිබඳ පැහැදිලි කරලා තියෙනවා. අවිද්‍යාව නිසා ආශ්‍රව වැඩෙන බවත් ආශ්‍රව නිසා අවිද්‍යාව වැඩෙන බවත් මේ විදිහට අන්‍යෝන්‍ය වශයෙන් කොහොමද මේක බලපාන්නේ කියන කාරණේ පිළිබඳ අපි පැහැදිලි කරලා දීලා තියෙනවා. අන්‍යෝන්‍ය වශයෙන් ගැපෙනවා. එතකොට අනුසය කියන්නේ ඉතින් ආශ්‍රවයන්ගේම මූලික ස්වභාවයක්. ආශ්‍රවයන්ගේ මල්ලි වගේ අනුසය කියන්නේ. එතකොට ආශ්‍රවයන්ගේම මූලික ස්වභාවයක් නම් ඒකේ සංවර්ධිත ස්වභාවය තමයි ආශ්‍රව. අනුසය සංවර්ධිත ස්වභාවය. මේ ආශ්‍රවානුසය වැඩෙන්නේ අවිද්‍යාව නිසා, අවිද්‍යාව වැඩෙන්නේ ආශ්‍රවානුසය නිසා. ඒකයි භාගතුන් වහන්සේ මතක් කළේ අර එක දේශනාවක, කතමෝච භික්කවේ ආසවානං නිදාන සම්භවෝ. පින්වත් මහණෙනි, අවිද්‍යාවේ ආශ්‍රවයන්ගේ නිදාන සම්භවය කුමක්ද? පින්වත් මහණෙනි, ආශ්‍රවයන්ගේ නිදාන සම්භවය තමයි අවිජ්ජා භික්කවේ ආසවානං නිදාන සම්භවෝ. අවිද්‍යාවයි ආශ්‍රවයන්ගේ නිදාන සම්භවය. එතකොට මේ ආශ්‍රවවල මොකද්ද පින්වත්නි තියෙන අවදානම? ආශ්‍රවයන්ගේ අවදානම තමයි පින්වත්නි, මේ ආශ්‍රවම තමයි, මේ ආශ්‍රව පවතින නිසා තමයි අත්තිබික්කවේ ආසවා නිරේගාමිනියා, ඒ පුද්ගලයා නිරේට අරගෙන යන්නේ. අත්තිබික්කවේ ආසවා තිරච්ඡාන යෝනිගාමිනියා, මේ ආශ්‍රව නිසාමයි පුද්ගලයා තිරිසං යෝනියට අරගෙන යන්නේ. අත්තිබික්කවේ ආසවා පෙත්ත විසේගාමිනියා, මේ ආශ්‍රවම තමයි පින්වත්නි මිනිස්සු ප්‍රේත ලෝකයට අරගෙන යන්නේ. අත්තිබික්කවේ ආසවා මනුස්ස ලෝක ගාමිනියා, මේ ආශ්‍රවම තමයි මනුස්ස ලෝකෙට පුද්ගලයා අරන් ඉන්නේ. අත්තිබික්කවේ ආසවා දේව ලෝක ගාමිනියා, මේ ආශ්‍රවම තමයි පුද්ගලයා දිව්‍ය ලෝකෙට අරන් යන්නේ. මේ ආශ්‍රවමයි. මේවා වංචක ධර්ම විදියට එනකොට හැබෑ හැඩතලයේ හොයාගන්න බැරි වුණොත් එහෙම යා විශාල අවුලක පැටලෙනවා පින්වත්නි. විශාල අවුලක පැටලෙනවා හොයාගන්න බැරි වුණොත් එහෙම. එහෙම අවුල් වල පැටලිලා සමහර වෙලාවට ජීවිතේ පවා අතහැර දාන්න වෙච්ච, ඒ කියන්නේ පැවිද්දෙක් නම් පැවිදි ජීවිතේ පවා අතහැර දාන්න වෙච්ච සිද්ධි තියෙනවා. ධ්‍යානයක් දිනු කළත් ඒ බඳු සිද්ධි වලට අහු වෙන්න පුළුවන්. එක ගොවියෙක් හිටියා. ඒ ගොවියා හොඳට කුඹුරු වැඩ කරගෙන හිටියා. කෙට්ටුයි. බොහොම කැහුටු ගැහිච්ච මිනිස්සෙක්. මේ ගොවියා පින්වත්නි දවසක් උදැල්ලත් කරේ තියාගෙන නියර දිගේ ඇවිදගෙන ඉන බොහොම කෙට්ටු මිනිස්සෙක්. ඒ වෙනකොට පින්වත්නි ඔය අනුරාධපුර, මේක ලංකාවේ සිද්ධිය, අනුරාධපුර පැත්තේ ඉඳලා ස්වාමීන් වහන්සේ නමක් කුඩා සාමණේර හාමුදුරුවරුත් එකතු කරගෙන වෙන ගමනක් වඩිනවා. එතකොට සාමණේර හාමුදුරුවරුත් එකතු කරගෙන වෙන ගමනක් වඩිනකොට මේ මිනිස්සයාට මූණට මුණ ගැහුණා. මෙයාට මුණ ගැහුණා පින්වත්නි අර හාමුදුරුවරු. එතකොට පුංචි හාමුදුරුවරු පිටිපස්සෙන් එන ගමන් මේ ගොවියා පෙන්නලා එතන හිටපු අනෙක් ස්වාමීන් වහන්සේලාට කියනවා. නිකන් විහිළු කරන්න ගත්තා පොඩි පොඩි හාමුදුරුවරු. නිකන් කියන්න ගත්තා අර යන්නේ ඔයාගේ බාප්පා, අර යන්නේ ඔයාගේ තාත්තා කිය කිය අර ගොවියාව පෙන්නලා විහිළු කරන්න පටන් ගත්තා. ඉතින් මෙයා බොහොම කෙට්ටු කෙනෙක්. දැන් සමහරට අද ඉන්න මිනිස්සු අතර පවාහි මේවා නැද්ද? තියෙනවා. උසුළු විසුළුවට පෙන්නලා ඒ වගේ කතා කියන්න පුළුවන්. එතකොට මේ කාරණේ දැනගෙන මේ ගොවියට මේක ඇහුණා. ගොවියට මේ කතාව ඇහිලා ගොවියා ආයෙත් හැරුණා. හැරිලා අර
වැඩිහිටි හාමුදුරුව ළඟට ආවා. වැඩිහිටි හාමුදුරුව ළඟට ඇවිල්ලා ඒ හාමුදුරන්ට වන්දනා කළා. වන්දනා කරලා කිව්වා, හාමුදුරුවනි, මේ පොඩි හාමුදුරුවරු මට විහිළු කරනවා. මේ පුංචි හාමුදුරුවරු මට විහිළු කරනවා. මාව පෙන්න මට ඇහෙන්න මුසුළු විසුළු කරනවා. ඒකට කමක් නැහැ හාමුදුරුවනි. ඒක මට ප්‍රශ්නයක් නැහැ. මට දැන් තියෙන ප්‍රශ්නය තමයි හාමුදුරුවනි, මට දැන් තියෙන ගැටලුව තමයි මේ හාමුදුරුවරු මං කවුද කියලා ඇත්තටම දන්නේ නැහැ. මට දැන් තියෙන ගැටලුව මුන්නහන්සලාගේ අවදානම ගැනයි. ඒ කියන්නේ මුන්නහන්සලාත් අවදානමකයි ඉන්නේ. ඒ කාලේ හාමුදුරුවනි, මමත් ওই විදියටම සිවුරක් පුරවගෙන හිටිය කෙනෙක්. ඒ කාලේ මම ওই විදියටම ගෙවපු මටත් පැවිදි ජීවිතයක් තිබුණා. මමත් හොඳට පාත්‍රය දරාගෙන පිණ්ඩපාතේ වැඩියා. නිකම්ම පිණ්ඩපාතේ වළඳලා ණයට දානේ වළඳ මම හිටියේ නැහැ. මම දානේ වළඳලා හොඳට භාවනාත් කළා. හොඳට මම භාවනාව කළා. ඉතින් ඒ විදිහට හාමුදුරුවනේ මම බණ භාවනා කරගෙන ඉඳලා කාලයක් යනකොට ඒ බණ භාවනා කර කර හිටපු මම එක දවසක් මම එක්තරා කාන්තාවක් දැකලා මගේ හිතේ ඇතිවෙච්ච ආශ්‍රවයන්ගේ හැඩතලේ මටම අඳුන ගන්න බැරුව වික්ෂිප්ත භාවයකට පත් වුණා. හැබැයි හාමුදුරනි, මං එහෙම වික්ෂිප්ත භාවයට පත් වුණේ නිකම්ම පැවිද්දෙක් විදියට ඉඳලත් නෙමෙයි. මම නිකම්ම පැවිද්දෙකුත් නෙමෙයි. හේතුව තමයි මම පැවිදි ජීවිතයක් විතරක් නෙමෙයි මට තිබුණේ. මට තිබුණා ඒ පැවිද්දස්සේ ඉතාම හොඳින් දියුණු කරපු සමාපatti. මට හතරවෙනි ධ්‍යානෙන් නැගිටලා අභිඥාපාදක සමාපත්තියකට සමවැදිලා හාමුදුරුවනි මට අවශ්‍ය නම් පුල් දැන් අර පොඩි හාමුදුරුවරු තිනවා අර වැඩිහිටි හාමුදුරන්ට කියනවා. ඒ කාලේ හාමුදුරුවනි මට අවශ්‍ය නම් සමාපත්තියකින් නැගිටලා එහෙම මේ සමාපත්තියෙන් නැගී හිටපු මට පුළුවනි, මට පුළුවන්කමක් තිබුණා සමාපත්තියෙන් නැගිටලා සූර්යා එරදීන් ස්පර්ශ කරලා එන්න. ඒ කියන්නේ සූර්යා ළඟට සමණින් යන්න බෑනේ. ඒ වුණාට මාගේ සමාපත්තිය කොයිතරම් ප්‍රබලද කියනවා නම් මට අභිඥාපාදක සමාපත්තියෙන් නැගිටලා සඳ තාරකා ඉර වුණත් සූර්යා වුණත් මට ස්පර්ශ කරන්න තරම් ධ්‍යානයක් තිබුණා. එබඳු ධ්‍යානයක් තිබුණු මටත් මගේ හිත වනසාපු සංසිද්ධිය පිළිබඳ යථාර්ථයේ පැත්තට විවෘත වෙන්න බැරි වුණා. ඒ බඳු හිතක් තිබ්බ මමත්, ඒ කියන්නේ ඉරහඳ මගේ අතින් ස්පර්ශ කරපු මටත් මගේ හිතේ ආශ්‍රවය මෝරාගෙන එනකොට, ඒ කියන්නේ මෙතන නම් කාමාශ්‍රවය මෝරාගෙන එනකොට මේ කාමාශ්‍රවය මෝරනවා කියලා මටත් දැනගන්න බැරි වුණා. ධ්‍යානයක් තිබුණු මමත් උදැල්ලක් කරේ තියාගෙන නියරවල් රහින ගොයම ගැන සංවේදී වෙච්ච කුඹුරු වැඩ කරන වගා කරන මිනිහෙක් තරමට මමත් ඔය පැවිද්ද තුල පිරිහුණා නම් හාමුදුරුවනි, මේ පොඩි හාමුදුරුවන්ට කියන්න මාව විහිළුවට අරගන්න එපා කියලා. ඔය විදියට නම් මේ පුංචි හාමුදුරුවෝ වැඩ කරන්නේ. උන්වහන්සේලාට අවදානම මට වඩා විශාල වැඩි. මොකද ධ්‍යානයේ සමාපත්තිය දියුණු කරපු මටත් මගේ හිතේ සත්‍ය ස්වභාවය හොයාගන්න අමාරු වුණා නම් සමහර ආශ්‍රවයන් ඇවිල්ලා Tamanගේ හිත වසා ගන්නකොට ඒ ආශ්‍රවයන්ගේ ස්වභාවය මටත් තේරුම් ගන්න බැරි වුණා නම් මේ පුංචි හාමුදුරුවු ගැන කවර කතාද? මේ හාමුදුරුවු ගැන කතා කරන්න දෙයක් නැහැ හාමුදුරුවනේ. ඒ නිසා මුන්නහන්සලට අනුශාසනා කරන්න, අවවාද කරන්න මේ විදියට විහිළු තහළු කරමින් කාලයක් ගෙවන්න නැහැ. පුළුවන් තරම් අප්‍රමාදී වන හැටියට.
පුළුවන් තරම් අප්‍රමාදී වන හැටියට අනුශාසනා කරන්න. මොකද මේ හිත වංචක ධර්ම විසින් වනසන්න තියෙන අවස්ථාව වැඩි. දැන් බලන්න මට මේ කියන්න උමනා වුණේ තමා තුළ ඇතැම් ආශ්‍රව ධර්ම වංචක ධර්ම විදියට එන්න පුළුවන්. ඒතර ඒකට තියෙන එකම විකල්පය තමයි ඉතාම හොඳින් සති සම්පජඤ්ඤේ දියුණු කරන එක. ඒතර ඒ සති සම්පජඤ්ඤේ දියුණු කරනකොට ආශ්‍රවයන්ගේ නිදහස් වෙන ශ්‍රාවක භාවයක් ඇති වෙනවා. ආශ්‍රව අඤ්ඤමඤ්ඤ වශයෙන්ම පින්වත්නි අවිද්‍යාවටයි ප්‍රත්‍ය වෙන්නේ. අවිද්‍යාව ආශ්‍රවයන්ටයි ප්‍රත්‍ය වෙන්නේ. එතකොට මේ ආශ්‍රවයන් නිසාම තමයි පුද්ගලයා පින් කරන්නේ පින්වත්නි. ආශ්‍රවයන් තියෙන තාක්කල් අපි පිනටත් වශී වෙනවා, පවටත් වශී වෙනවා, ධ්‍යානවලටත් වශී වෙනවා. මොකද ආශ්‍රවයන් තියෙන තාක්කල් එතන අවිද්‍යාව වැඩෙනවද නැද්ද? වැඩෙනවා. එතකොට කාමාශ්‍රව ආදිය ඇති වෙනකොටම සහජතාවයෙන්ම අවිද්‍යාව ඇති වෙනවා පින්වත්නි. එකට අත්වැල් බැඳගෙන ඉන්නේ. හරියට ආශ්‍රවයයි අවිද්‍යාවයි කියන්නේ එකම කාසිය දෙපැත්ත වගේ. අවිද්‍යාව තිබ්බොත් අනිත් පැත්තේ ආශ්‍රව තියෙනවා. ආශ්‍රව තිබ්බොත් මේ පැත්තේ අවිද්‍යාව තියෙනවා. එකටම අත්වැල් බැඳගෙන එන තත්වයක් විදියටයි බුදුරජාණන් වහන්සේ අපට මේක පැහැදිලි කරන්නේ. එතකොට දැන් මේ ආශ්‍රව තිබ්බට පස්සේ තමයි පුද්ගලයා තුළ අවිද්‍යා සහගත භාවයක්, අවිද්‍යා සහගතව ලෝකයේ අතපොත ගාන ගතියක් ඒ පුද්ගලයා තුළ ගොඩනැගෙන්නේ. එතකොට අවිද්‍යාවෙන් ලෝකේ අල්ලනකොට එයාට ලෝකේ පරමාර්ථ සත්‍ය සහිතව නෙමෙයි ලෝකේ පේන්නේ, ලෝකේ විනිවිදව නෙමෙයි ලෝකේ පේන්නේ. එයාට ලෝකේ පේන්නේ පින්වත්නි, එයාට ලෝකේ පේන්නේ වැහිච්ච ආකාරයකට. ඒ කියන්නේ යථාර්ථවාදීව ලෝකේ අත්දකින්නේ නැහැ. එයා ලෝකේ අත්දකින්නේ අවිද්‍යා සහගතවයි. එයාගේ ඒ ආශ්‍රව තිබ්බොත් පින්වත්නි එතන යථාර්ථේ නැහැ. එයාගේ ජීවිතේ උපදීන්ට අහුවෙලා උපදීන් නිසාම එයාගේ හිත වෙනසියන්ට පුළුවන්. එතකොට ඒ උපදීන්ට අහුවෙන්නේ නොඑක ආකාරයේ උපදීන්ට යාගේ ජීවිතය අහුවෙන්නේ යථාර්ථේ නොපෙනෙන නිසා. යථාර්ථේ නොපෙනීම නිසාම යථාර්ථේ නොපෙනෙන්නේ යාගේ හිත තුළ කාමාශ්‍රව, භවආශ්‍රව, අවිජ්ජාශ්‍රව ආදී ආශ්‍රව ධර්මයන් ස්වභාවයෙන්ම පවතින නිසා. එතකොට මේ ස්වභාවයෙන්ම පවතින, එතකොට මේ අවුලම තමයි නොඑක ජීවිතවලදී ජරා මරණ දුක සකස් කර කර සකස් කර කර භවගාමීව අනාථ කරන ශ්‍රාවක භාවයක් අපි තුළ ගොඩ නැගෙන්නේ. අනාථ කරන ශ්‍රාවක භාවයක් ගොඩ නැගෙන්නේ. එතකොට සාංසාරික අනාථ භාවයේ අපි තුල ගොඩ නැගී තියෙන්නේ වෙන මොකක්වත් නිසා නෙමෙයි, ආශ්‍රව නිසා. ආශ්‍රව නිසා. එතකොට මේ ආශ්‍රවයන්ගේ ස්වභාවය ඊටාම පැහැදිලිව අපි තේරුම් ගන්න ඕන. ඒ ආශ්‍රවයන්ගේ ස්වභාවය අපි පැහැදිලිව තේරුම් ගත යුත්තේ වෙන මොකක්වත් නිසා නෙමෙයි, මේ ආශ්‍රවම තමයි පින්වත්නි අවිද්‍යාවද භවතණ්හාවද හදලා දෙන්නේ. දැන් ආශ්‍රව ඇති වෙච්ච තැනක පුද්ගලයා ලෝකේ අල්ලන්නේ අවිද්‍යාවෙන්. එතකොට ආශ්‍රවවල ආශ්‍රව කියන එක ඇස්සේ මෝහය තියෙනවා. ඇයි අවිද්‍යා ආශ්‍රව කියන්නේ මෝහයටනේ. ආශ්‍රව ඇස්සේ ඇස කන නාසය දිවකය තුලින් ලෝකය පිළිබඳව අතපොත ගාන තණ්හා සහිත කල්පනාවක් තියෙනවා. භවආශ්‍රවේ නිසාම භව තණ්හාවකුත් අපි තුල පවතිනවා. ඉතින් මේවාම පහිත තුල පවතිනකොට එයාට ලෝකේ යථාර්ථය පෙනෙයිද? එයාට ලෝකේ යථාර්ථය පේන්නේ නැහැ. එයා ලෝකේ අත්දකින්නේ පින්වත්නි යථාර්ථවාදීව නෙමෙයි. එයාට ලෝකේ පේන්නේ හැම වෙලාවකම අවිද්‍යාවෙන්. එතකොට අවිද්‍යාවෙන් ලෝකය පේනකොට සෑම අවස්ථාවකම පින්වත්නි අවිද්‍යාවෙන් ලෝකය පේනකොට එයාට දුක කියන්නේ මෙයයි කියලා පැහැදිලි අවබෝධයක් නැහැ. දුකේ හට ගැනීම මෙයයි කියලා පැහැදිලි අවබෝධයක් නැහැ. දුක නිරුද්ධ කරන්නේ මේ විදියටයි කියලා හරි පැහැදිලි අවබෝධයක් නැහැ.
දුක නිරුද්ධ කිරීමේ ප්‍රතිපදාව පිළිබඳ යාට පැහැදිලි අවබෝධයක් නැහැ. ඒ කියන්නේ මේ දුක කියන්නේ පංචස්කන්ධ දුකය. දුක ඇති වෙන්නේ තණ්හාව නිසාය. තණ්හාව නිරුද්ධ වීමෙන් දුක නිරුද්ධ වෙනවාය. තණ්හාව නිරුද්ධ කිරීම පිණිස පිළිවෙත සම්මාදිට්ඨිය පුබ්බංගම වේ චාරියෂ්ඨාංගික මාර්ගය කියන මෙන්න මේ අවබෝධය නැති වෙච්ච තැනක එයාට මේ මුළු විශ්වයම පේන්නේ අවිද්‍යාවෙන්. ඒක තමන්ගේ අවුලක් මිසක් ලෝකේ අවුලක් නෙමෙයි. අපි හිතාගෙන ඉන්නවා මේක ලෝකේ අවුලක් කියලා. ඒ නිසා ලෝකේ සමහර ස්ථානගත කිරීම අපිට ඕන විදිහට වෙනස් කරන්න හදනවා. ලෝකේ සමහර ස්ථානගත කිරීම පිළිබඳ අපි උනන්දුයි. ඒවා වෙනස් කරන්න අපි හැදුවට අපිට ඕන විදිහට ඒවා වෙනස් කරගන්න පුළුවන්කමකුත් නැහැ. හැබැයි අපි කවදා හරි ලෝකේ වෙනස් කරාම අපිට වෙනස් වෙන්න පුළුවන් වේවිය කියලා අපි හිතාගෙන ඉන්නවා. හැබැයි එහෙම හිතාගෙන හිටියට අපිට ලෝකේ වෙනස් කරන්න පුළුවන්කමක් නැහැ පින්වත්නි. ඉතින් ලෝකේ වෙනස් කරන්න හදන එකම මහ මෝඩ උත්සාහයක්. හේතුව මේක තමන්ගේ අවුලක් විදිහට දැක්කොත් තමන්ට පුළුවන් ඒ අවුල ලිහා ගන්න. දැන් ලෝකය වයිවර්ණ වුණාට වර්ණ පැහැති කණ්ණාඩියක් දාගෙන උපැස්සියවලක් දාගෙන ලෝකයේ දිහා බැලුවට පස්සේ දැන් නිල් පාට කණ්ණාඩි යුවලක් දාගෙන ලෝකයේ දිහා බලනකොට හරිත වර්ණයත් නිල් පාටටයි පේන්නේ. සුදු පාටත් නිල් පාටට හුරුවටයි පේන්නේ. අව පාටත් තද නිල් පාටට හුරුවටයි පේන්නේ. එතකොට යාට තුළ වැරදි ආකල්පයක් ඇති වුණොත් නෑ ලෝකේ නිල් පාටයි කියලා. ඒක එයාගේ කණ්ණාඩියේ අවුලක් මිසක් ලෝකේ අවුලක් නෙමෙයි. ලෝකේ කිසිදු අවුලක් නෑ. අපි හිතාගෙන මේ ඔක්කොම ලෝකේ අවුල් කියලා. ඇත්තටම පින්වත්නි ලෝකයේ කිසිදු අවුලක් නෑ. ලෝකේ සංසිද්ධීන් ක්‍රියාත්මක වෙනවා. ඒ සංසිද්ධීන් ඔස්සේ අපි ගොඩනගා ගන්න චර්යාවල විශාල අර්බුදයක් පවතිනවා. එහෙනම් මේ ලෝකයේම අවුලක් විදියට පවතින්නේ වෙන මොකක්වත් නිසා නෙමෙයි, අවිද්‍යාව නිසා. අවිද්‍යාව පදනම් කරගෙන අවිද්‍යාව තියෙන තාක්කල් අපිට අපේ හිත තුළ තණ්හාව උපදිනවා. එතකොට අවිද්‍යාව තියෙන තාක්කල් තණ්හාව උපදිනවා නම් අවිද්‍යාවෙන් අල්ලගත්ත ලෝකයේ තුළ පින්වත්නි අපි හිතන සාරයත් ඇත්තේ නැත්තම් අවිද්‍යාව පවතින තාක්කල් ලෝකේ තණ්හාව ඇති වෙනවා නම් අවිද්‍යාවෙන් පටන් අරගෙන තණ්හාවෙන් ගැට ගැහිලා අනාගතයේට ජරා මරණ දුක සකස් වීමේ න්‍යාය පිළිබඳව අපි පැහැදිලිව අවබෝධ කරගන්න ඕන. ඒ ඔක්කොම අවුල හදන්නේ ආශ්‍රව කියන ස්වභාවය ගැන අපි අවබෝධ කරන්න ඕන. ආශ්‍රවවල මූලික පදනම කියන්නේ අනුසය කියන ස්වභාවය ගැනත් අපට නුවණක් තියෙන්න අවශ්‍යයි. නුවණක් තියෙන්න ඕන. එනුවන නැත්තම් මේ අවබෝධය කරා තමන්ගේ හිත ගොඩනගා ගන්න පුළුවන් කමක් නැහැ. මේ දුක සක ඇති වෙන ආකාරය පිළිබඳ අපට අමුතුවෙන් තේරුම් ගන්න දෙයක් නැහැ. අපගේ බුදුරජාණන් වහන්සේ මේ පිළිබඳ අපට පැහැදිලි කරලා දේශනා කරලා තියෙනවා. ඒතර බුදුරජාණන් වහන්සේ අපට පැහැදිලි කරලා දේශනා කරලා තියෙන පරයයන් බැලුවම අපට තේරෙනවා මේ ලෝකය පිළිබඳ අපට තියෙන්නේ වැරදි දැක්මක්, අවිද්‍යා සහගත දැක්මක්. එතකොට මේ අවිද්‍යා සහගත දැක්ම නිසාම මේ අවුල ලිහා ගන්න පුළුවන් ය කියලා හිතාගෙන එදා භාරතයේ මිනිස්සු සමහර අය පිං කළා. සමහර අය මේ අවුල අපේ අවුලක් නොව මේක ලෝකේ මවපු කෙනාගේ අවුලක් ය කියලා හිතාගෙන මිනිස්සු දිගට හරහට සීමාවක් නැතුව පව් කළා. පව් කළා. ඒගොල්ලෝ ලෝකය අනවශ්‍ය විදියට පරිහරණය කළා. මොකද තමන් වෙනුවෙන් ලෝකය දෙවියන් විසින් මවා ඇතැයි කියලා විශ්වාස කරගෙන. මහා බ්‍රහ්මයා විසින් මානවයාගේ ප්‍රයෝජනයට ලෝකයම මැව්වා කියලා හිතාගෙන දිගට හරහට අන්‍යෝන්‍ය මානව හැඟීම් වලට ඉඩක් නොදී බරපතල විදියට ඒ අයගේ ජීවන චර්යා තුළ නොඑක් ආකාරයේ හැසිරීම් ගොඩ නැගුණා. එතකොට මේ මිනිස්සු පව් කළා. එතකොට පව් කරුණෙත් අවිද්‍යාව නිසා. ඒ කියන්නේ සාස්වත හෝ උච්ඡේද දෘෂ්ටියකට අහු වුණාට පස්සේ ඒ දෘෂ්ටිගත වීම මත විවිධාකාර ප්‍රතිපදාවන් ඒ අයගේ ජීවිතවල උද්ගත වෙනවා. සමහර විට අත්කල මතානුයෝගයට බරව, සමහර අවස්ථාවල කාමසුකල්ලිකානුයෝගයට බරව. එතකොට මෙබඳු දෘෂ්ටීන්ට අහු වෙලා ගත කරන මිනිසුන්ට ඒගොල්ලන්ගේ ජීවිතේ පිළිසරණ විදියට සමහර අය පින් කර කර හිටියා.
නමුත් පිනට බුදුරජාණන්සේ ගරහා කළේ නැහැ. පින තුල යථාර්ථවාදී ශ්‍රාවක භාවයක් ගොඩනගාගෙන පිනවත් අභිනන්දනය කරන්නේ නැති ශ්‍රාවක භාවයකින් සදාකාලිකවම දුක නිමා කරගන්න විදිහ ගැන බුදුරජාණන් වහන්සේ අපට ඊටාම අනුකම්පාවෙන් දේශනා කළා. ඊටාම අනුකම්පාවෙන් පැහැදිලි කළා. එතකොට මේ විද්‍යාව පහළ අවිද්‍යාව නිසාම අවිද්‍යා පත්‍ය සංඛාරා කියපු තැන මිනිසු පින හෝ පව හෝ ධ්‍යාන දිනු කරන්න පටන් ගත්තා. ඒගොල්ල මේ ලෝකයේ වඩා හොඳම තැන බඹලොව කියලා හිතාගෙන හියන්න කියලා හිතාගෙන නොඑක් ආකාරයේ ධ්‍යාන දිනු කළා. ඒවා දිනු කරනකොට තමා තුළ සකස් වෙන සංස්කාරයන් තියෙන බව එයා දැනගෙන හිටියේ නැහැ. සංකාරයන් ගොඩ නැගෙනකොට සංස්කාරම ප්‍රත්‍ය කරගෙන සංකාර පදනම් කරගෙන තමන්ගේ ජීවිතය තුළ සංකාර පත්‍ය විඥාණං කියලා සංස්කාර පදනම් කරගෙන ඒ තැන ප්‍රතිසන්දි විඥාණය ලැබුම් ගත්තා. ප්‍රතිසන්දි විඥාණය රෝපණය වුණා. ඒ ප්‍රතිසන්දි විඥාණය රෝපණය වුණා. ඒකට බලපෑවේ වෙන මොකක්වත් නෙමෙයි, ආශ්‍රව. ඇයි ඔබට මතක නැද්ද? භාග්‍යවතුන් වහන්සේ මතක් කළා, කතමාච බික්කවේ ආසව වේමත්තතා මහණෙනි, ආශ්‍රවයන්ගේ විවිධත්වයක් තියෙන්නේ. ඇයි විවිධත්වයක් තියෙන්නේ? අත්ති බික්කවේ ආසව නිරේගාමිනිය, සමහර ආශ්‍රව නිරේට ගෙනියන මට්ටමට සංවර්ධනය වෙලා, සමහර ආශ්‍රව අත්ති බික්කවේ ආසව තිරච්ඡාන යෝනිගාමිනිය, සමහර ආශ්‍රව තියෙනවා තිරිසං යෝනියට අරගෙන යන මට්ටමේවා, අත්ති බික්කවේ ආසව පෙත්ත විසේගාමිනිය, සමහර ආශ්‍රව තියෙනවා ප්‍රේත ලෝකයට අරගෙන යන ඒවා, අති බික්කවේ ආසව මනුස්ස ලෝක ගාමිනියා, සමහර ආශ්‍රව තිනව මනුස්ස ලෝකයට අරගෙන යන ඒවා, අති බික්කවේ ආසව දේවලෝක ගාමිනියා, සමහර ආශ්‍රව තිනව දිව්‍ය ලෝකයට අරගෙන යන ඒවා. ඉතින් මේ විදිහට ගත්තට පස්සේ ආශ්‍රව වල වේමත්තතාවයක් පවතින්නේ. ඒතර වේමත්තතාවයක් පවතිනකොට ඒ වේමත්තතාවයේ නිසාම සමහර වෙලාවල් වල ඒ පුද්ගලයා තුල ඒ ආශ්‍රවම් පදනම් කරගෙන අවිද්‍යා සහගතව සංකාර ගොඩ නැගෙනකොට ඒ සංකාර ගොඩ නැගෙන සමහර සංකාර දිව්‍ය ලෝකයට අරන් යන්න තරම් බලවත්, සමහර ඒවා නිරේට අරන් යන්න තරම් බලවත්, සමහර ඒවා බඹලොවට අරන් යන්න තරම් බලවත්. ඒ කියන්නේ සුගති දුගති වලට අරන් යන්න බලපාන සංකාර ගොඩ නැගෙනවා. ඒ බඳු සංකාරයන් නිසාමයි විඥාණය නැවත නැවත පිලිසරණ කරගන්නේ, විඥාණය පිහිටන්නේ. ඒතර විඥාණය පිහිටනකොට විඥාණය පිහිටපු තැනක ඒ පිහිටි විඥාණයම පදනම් කරගෙන පින්වත්නි විඥාන පත්‍යා නාම රූපන් නාම රූප කියන ධර්මයන් වැඩෙන්න පටන් ගන්නවා. ඒතර විඥානයක් බැස ගැනීමම පදනම් කරගෙන තමයි නාම රූප ධර්මයන්ගේ වැඩිවීමක් සිද්ධ වෙන්නේ. නාම රූප ධර්මයන් ක්‍රමානුකූලව වැඩෙනකොට ඒ නාම රූප වැඩිච්ච තැනක තමයි පින්වත්නි ආයතනයන් සකස් වෙන්නේ. එතකොට ආයතනයන් සකස් වෙච්ච තැනක ආයතන සකස් වෙලා නම් ඒ ආයතනවල ස්පර්ශය සිද්ධ වෙනවද නැද්ද? සිද්ධ වෙනවා. ඒවා අපිට ඕන විදිහට සිද්ධ වෙනවා නෙමෙයි, හේතුන් නිසා හටගන්න දේවල්. ආයතනයන් සකස් වුණොත් ආයතනයන්ගේ ස්පර්ශයක් සිද්ධ වෙනවා. චක් ආයතනය කියලා එකක් තිබ්බොත් චක් ආයතනයට රූප පේනවා. සෝත ආයතනය කියන ආයතන මට්ටමින් ක්‍රියාත්මක වුණොත් ඒක ශබ්ද ඇහෙනවා. ඒක මට ඕන විදිහට මගේ වසඟේ පවත්වන්න පුළුවන් දෙයක් නෙමෙයි. මගේ වසඟේ පවත්වන්න පුළුවන් නම් මට ඕන රූප විතරක් මට පේන්න ඕන. මට ඕන ශබ්ද විතරක් මට ඇහෙන්න ඕන. මම හිතාගෙන ඉන්නවා මට ඕන ශබ්ද තමයි ඇහෙන්න ඕන, මට ඕන රූප තමයි පේන්න ඕන කියලා. මේ ලෝකේ සමහර රූප ශබ්ද වෙනස් කරලා අපිට ඕන විදිහට පවත්වන්න හදනවා. නමුත් ඒක අපේ වසඟේ පවත්ව ගන්න බැරි බව ධර්මියොස්සේ බලනකොට, ධර්මියොස්සේ විමසනකොට බොහොම පැහැදිලිව පේන්න තියෙනවා පින්වත්නි. බොහොම පැහැදිලිව පේන්න තියෙනවා. එතකොට අපිට භාග්‍යතුන් හන්සේ වදාළ මේ පණිවිඩය තුළ අපි තේරුම් ගන්න ඕන මේ යථාර්ථය. අපි තේරුම් ගන්න ඕන මේ පරමාර්ථය. ඊළඟට පින්වත්නි භාග්‍යතුන් හන්සේ වදාලා සලායතන පච්චයාපස්සු, සලායතන තිබ්බොත් සලායතනවල ස්පර්ශයක් සිද්ධ වෙනවා. සලායතනවල ස්පර්ශයක් සිද්ධ වුණොත් පස්ස පච්චයා වේදනා, ස්පර්ශේ නිසා නොඑක් ආකාරයේ සුඛ වේදනා, දුක් වේදනා ආදී වේදනාවන් හට ගන්නවා. වේදනාවම ප්‍රත්‍ය කරගෙන ඒ විඳින ලෝකයේ කෙරෙහි, ඇස කන නාසය දිවකය මනසහරා විඳින ලෝකය කෙරෙහි අපේ හිත තුළ තණ්හාව හටගත්තහම තණ්හාපච්චයා උපාදානං, තණ්හාව නිසා හිත
උපාදානය වෙනවා. උපාදානේ වුණාම උපාදානේ නිසා හිතේ වට බැඳෙනවා. බැඳුනහම බැඳිච්ච තැන්වල කර්ම හැදෙනවා. කර්ම හැදුනාම නැවත නැවත ජාතිය පහළ වෙනවා. ජාතිය පහළ වුණාම ජාතියට සාපේක්ෂව දරා මරණ දුක ඇති වෙනවා. ජරා මරණ දුක ඇති වුණාට පස්සේ ඒ ජරා මරණ දුක ඇතිවීමම පදනම් කරගෙන නැවත නැවත ලෝකයත් එක්ක සසරත් එක්ක පැටලි පැටලි යනවා. මේ අවුල හැදුවේ පින්වත්නි දුරම හේතුව තමයි අනුසය. අනුසය. අනුසයේ සංවර්ධිත අවස්ථාව ආශ්‍රව. මේ ආශ්‍රව නිසාමයි අවිද්‍යා සහගතව ලෝකයේ මත පැටලුනේ. එතකොට මේ පැටලිල්ල නිසා අවිද්‍යාවෙන් පැටලුණාට පස්සේ හරියට අර ගද්දුල බද්ද සූත්‍රයේ මුලින් පැහැදිලි කළා වගේ දාං වැලකින් ගැට ගහපු බල්ලෙක් වගේ වටේට කැරකි කැරකි ඉඳයි පිලා තියෙන්නේ. ඉතින් අපේ ජීවිතේ මේ බඳු එකක්. එතකොට මේ න්‍යායය තාම හොඳින් උඩට පහළට අපි වැඩියෙන් වෙනදට වඩා ඉක්මනට තේරුම් ගන්න ඕන. තේරුම් අරගෙන මේ සාංශාරික අවුල ගැට ගැහෙන ආකාරයත් සාංශාරික අවුල ලිහා ගන්න ආකාරයත් අපි තාම හොඳින් තේරුම් ගන්න ඕන. තේරුම් අරගෙන මේ ජරා මරණ දුකෙන් නිදහස් වීම පිණිස අපි හැමදෙනාම වීරිය කළ යුතුයි, වැඩපිළිවෙලක් හදාගත යුතුයි. ඒ බඳු ශ්‍රාවක භාවයකට මේ උතුම් බුද්ධ දේශනාව උපකාර වේවා කියලා අපි හැමදෙනාටම ආශිර්වාද කරනවා. පින්වත්නි, අද මේ උතුම් දේශනාවේ දායකත්වයේගෙන කටයුතු කරනු ලබන්නේ රත්මලානේ සිරිමල් උයනේ අශෝක මාවතේ අංක 4 දරණ ස්ථානයේ පදිංචි නිලන්ත ඒකනායක මහත්මයා, චිත්‍රා ඒකනායක මහත්මිය, දියණිය චමින්දි ඒකනායක, පුතණුවන් අසේල ඒකනායක යන පින්තුන් එකතු වෙලා මේ දේශනාවට දායකත්වයේගෙන කටයුතු කරනවා. ඒ ඇත්තන්ට අපි දේශනාවේ කුසල් අනුමෝදන් කරනවා. නිදුක් නිරෝගී සුවපත් භාවය, දීර්ඝායුෂ සම්පත්තිය සැලසේවා, කායික මානසික යහපත සැලසේවා, උභය ලෝකාර්ථ සංසිද්ධිය සැලසේවා. ඊතාමික්මණින් ධර්මාවබෝධ කරගන්නට මේ කුසල් හේතු ආසනා වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. අරමුණු විදියට 2022 පෙබරවාරි 19 වන දිනට අවුරුදු 70ක් සපිරෙන නිලන්ත ඒකනායක මහතාටද 2022 පෙබරවාරි 3 දිනට වයස අවුරුදු 68ක් සපිරෙන චිත්‍රා ඒකනායක මහත්මියටද නිදුක් නිරෝගී සුව දීර්ඝායුෂ සම්පත්තිය කායික මානසික යහපත ප්‍රාර්ථනා කරලා තියෙනවා. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ඊතාමික්මණින් නිලන්ත ඒකනායක මහත්මාටත්, එවැගේම චිත්‍රා ඒකනායක මහත්මියටත් අමා නිවන් පිණසම මේ දේශනාමේ කුසල් හේතු ආසනා වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. දියණිය වන චමින්දි ඒකනායක, පුතණුවන් අසේල ඒකනායක, බෑණනුවන් වන චාමර ගුණවර්ධන, ලේලිය වන මන්ති ඉෂාරා ජයසේකර කියන පිනතුන්ටත්, මිනිබිරිය වන අදිති ගුණවර්ධන ආයුෂී ඒකනායක කියන පිනතුන්ටත්, මුණුබුරා වන අයාන් ඒකනායක කියන ඒ දරුවන්ටත් නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා, කායික මානසික යහපත සැලසේවා, ලෝකාර්ථ සංසිද්ධිය සැලසේවා. ඊතාම ඉක්මනින් ධර්මාවබෝධයේ පිණිස ඉඩහසර අවකාශයේ උදා වේවා කියලා අදිෂ්ඨාන කරනවා. පානදුර වලාන අංක 13 දරණ ස්ථානයේ පදිංචිව සිටි නැසීමිය පරලෝගිය KD ජෝන් ඒකනායක රාලහාමි ආතාටත්, බේබි රුද්‍රිගු ආච්චි අම්මාටත්, කැල්වින් ඒකනායක පියාණන්ටත්, ෆිලිෂියා දසනායක මෑණියන්ටත්, වසන්ත ගුණසේකර අයියාටත්, වැල්ලවත්ත හාමස් මාවතේ අංක 9 දරණ ස්ථානයේ පදිංචිව සිටි නැසී ගිය චාල්ස් දසනායක සීයාටත්, ඒ වගේම මාග්‍රට් දසනායක ආච්චි අම්මාටත්, ඒ වගේම චූලා නිසල් ඒකනායක සහෝදරයාටත්, හොරණ වැවල ලක්ෂ්මන් බේකරියේ පදිංචිව සිටි නැසීමිය පරලෝගිය PDN පෙරේරා පියතුමාටත්, ඒ වගේම පින්වත්නි දොන් මාතුපාලා බේ සේකර මෑණියන්ටත්, ලක්ෂ්මන් චන්ද්‍රතිලක පතිරගේ සහෝදරයාටත්, චාමර ගුණවර්ධන මහතාගේ පියාණන් වන රංජිත් ගුණවර්ධන මහත්මාට, ඒ වගේම කම්ති ඉෂාරා ජයසේකර මහත්මියගේ පියාණන් වන
ඒජී ජයසේකර මහත්මා ඇතුළු හැම දිනාගේම භවගාමී ජීවිතේ සුවපත් වේවා, ආයති භවයේ සුවපත් වේවා, සංසාර දුක් ගෙවා ලබන උතුම් නිවන් පිණසම දේශනාමේ කුසල් හේතු වාසනා වේවා කියලා අදිෂ්ඨාන කරනවා. සතර වරන් රජ දරුවන් සක්දෙවිඳුන් ප්‍රදාන සියලු දිව්‍ය රාජ මණ්ඩල වලටත් බ්‍රහ්ම රාජ මණ්ඩල වලටත් අවීචී පටන් භවාග්‍රේ දක්වා විහිදී පැතිරී පවතින පෙනෙන නොපෙනෙන හැම දිනාටමත් මේ කුසල් උපකාර වේවා. අවසානයේ උතුම් නිවන් පිණිසම දේශනාමේ කුසල් හේතු වාසනා වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. ඒත් සමගම ප්‍රඥානාලිකාවේ නායක ස්වාමීන් වහන්සේ ප්‍රදාන සියලු කාර්ය මණ්ඩලයටත් ඔබ අප හැම දිනාටමත් දායකත්වයේ දරූ සියලු දිනාටත් ධර්මශ්‍රවණය කරපු ලක්වාසි ලෝකවාසී හැම දිනාටමත් උතුම් නිවන් පිණිසම දේශනාමේ කුසල් හේතු වේවා කියන අදිෂ්ඨානින් දේශනාව නිමා කරනවා. ඔබ හැම දිනාටම තෙරුවන් සරණයි. දේශක්ඛයෝ නිබ්බානං